Thank you very much, sir. මම හිතන හැමෝටම මාව හොඳට ඇහෙනවා ඇති කියලා. කවුරු හරි ඇහෙන්නේ නැත්නම් අද උස්සන මම තව ටික හයියෙන් කතා කරන්න පුළුවන්. Good afternoon. අද වඩාත්ම ආඩම්බර දවසක්. මොකද මගේ බැච්මේට් කෙනෙක් මාත් එක්කම මම උගන්වන ක්ලාසස් වලට මට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන් ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් කියලා. මට ඇත්තටම අද ගොඩක් හැපි. ඒ වගේම ඒගොල්ලෝගේ එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්නත් වඩාත්ම ගොඩක් සතුටුයි. මම හිතනවා ඔයගොල්ලෝ මේ ඩිස්කෂන් එකෙන් මොනවා හරි දෙයක් ලෙසන් එකට අමතරව ඔයගොල්ලෝ ලයිෆ් එක්ස්පීරියන්ස් එකකට ගනී කියලා. අද දැන් මේ ඩිස්කෂන් එකට ඇවිල්ලා ඉන්නේ මගේ බැච්මේට් and එයාගේ වයිෆ් Chanuka. බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම thank you අපේ ඉන්විටේෂන් එක පිළි අරගෙන ආවට ඔයගොල්ලෝගේ වෙලාවට ගොඩක් thank you. මුලින්ම පටන් ගැනීමක් වශයෙන් මම අහන්න කැමතියි ඇයි Chanuka මේ ජොබ් එකක් කරන්නේ නැතුව හැමෝම ජොබ් එකක් කරන්න දැන් යුනිවර්සිටි එකෙන් අවුට් වෙලා හැමෝම එක්ස්පෙක්ට් කරන්නේ ඒ දේවල් කරන්නේ නැතුව ඇයි ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් තමන්ගේ බිස්නස් එකක් පටන් ගන්න හිතුවේ? මුලින්ම මට මේ අවස්ථාව ලබා දුන්න ගැන මම මේ අපේ බැජ්ජේ ඉත්මිට සර්ට ගොඩක් ස්තුතියි. ඒ වගේම ඔයාලා සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් වේවා. මම මුලින්ම මේ අපේ ෆාම් එකක් පටන් ගන්න හිතන් හිටියේ අපේ චුට්ටක් ලං කරගමු. මගේ තාත්තා ෆාම් කෙනෙක්. ඒත් අපේ අර සාම්ප්‍රදායික ගොවිතැන කියන එක තමයි අපේ තාත්තලා ඉස්සරින්ම ඒ සාමාන්‍ය සමාජය අපේ තියෙන්නේ. මට ඕනුනේ අර ව්‍යවසායකත්වයේ කියන එක මේකට එකතු කරලා අලුත් ගමනක් යන්න. ඒ හින්දුවෙන් තමයි මම පටන් ගත්තේ. එතකොට කොහොමද ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක කියන පසුබිම කොහොමද සැකසෙන්නේ පවුල් පසුබිම? එතකොට අපි දැන් පළවෙනි ඩිග්‍රී කරද්දී අපි ඉගෙන ගත්ත දේවල් ඒ දේවල් කොහොමද උදව් වෙන්නේ මේ බිස්නස් එකට එන්න වෙන්නේ? කෘෂිකර්මය කියන්නේ අනිත් ව්‍යාපාර වගේම අලුත් තාක්ෂණය දැනුම ඒවත් එක්ක මේ ඉස්සරහට යන දෙයක්. ගොඩක් වෙලාවට අපේ පිටරටවල් අපිට වඩා ඉස්සරහින් ඉන්නවා. දැන් අපේ රටේ ප්‍රශ්න වෙලා තියෙන්නේ අපේ බිම්මට්ටමේ ඉන්න ගොවියන්ට මේ තාක්ෂණය දැනුම ඒව යන්නේ මට අපිට මේ මගේ ඩිග්‍රිය ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම අපේ තාත්තලාගේ එක්ස්පීරියන්ස් උත් ඕන වෙනවා මේ ව්‍යාපාරය කරගෙන යන්න. එතකොට මුලින්ම බිස්නස් එක පටන් ගන්නකොට කොහොමද දැන් අපි දැන් නම් අවුරුදු වහන් දෙකමාරකට කිට්ටුයි පටන් ගන්න ෆාම් එක කොහොමද මුලින්ම වගකීම් බෙදාගත්තේ? දැන් මම හිතන්නේ මුලින්ම පවුලේ අයත් එක්ක එකතු වෙලා පටන් ගන්න නැත්තේ. ඒතර කොහොමද මුලින්ම වගකීම් බෙදාගත්තේ පවුලේ අයත් එක්ක? මුලින්ම අපේ ගෙදර කට්ටිය එකතු වෙලා තමයි අපේ ෆාම් එක පටන් ගත්තේ. ඉස්සරම මගේ අපේ ඩේරි මේ පැත්තේ මම සත්තුන්ව ගත්තේ ඒ කියන්නේ අඳ වශයෙන් ගන්නවා කියලා එහෙම තියෙනවා. ඒ විදිහට තමයි මම සත්තුන්ව ගත්තේ. අරගෙන තමයි අපි පටන් ගත්තේ. අය අපේ ග්‍රීන් හවුස් පටන් ගද්දී අපි ලෝන් එකක් අරන් ඒ හරහා තමයි පටන් ගත්තේ ග්‍රීන් හවුස් මුලින්. එතකොට දැන් ෆාම් එක තියෙන්නේ කොහෙද? කොච්චර අක්කර ගණන් තියෙනවද ඔක්කොම? අපේ ෆාම් එක තියෙන්නේ තඹුත්තේගම රාජාංගන පාරේ කළුන්දෑගම ප්‍රදේශයේ. අපේ ෆාම් එක අක්කර 12ක් වගේ තියෙනවා. ඒක අපේ ඉඩම් 3ක තමයි පැතිරලා තියෙන්නේ. ඒ ඉඩම් 3 වගා කරන්නේ මොනවද කියලා චුට්ටක් කියමුද මේ ඔඩියන්ස් එකට? ඒකේ අපේ එක ඉඩමක ඩේරි යුනිට් එක තියෙනවා. අනිත් මේ තවත් ඉඩමක අපේ peer වගාව තියෙනවා. peer වගාවක් කර 2මාරක් 3ක් වගේ. එතකොට අනිත් ඉඩමේ තමයි අපේ පොල් සහ ග්‍රීන් හවුසස් තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් අපි මාසයක් ගත්තොත් නිකන් දල අදහසක් අපිට කියනක දැනගන්න කොයි වගේ ප්‍රමාණයක් නිකන් වෙළඳපොළට යවනවද කියලා? පොල් නම් අපේ සාමාන්‍යයෙන් අවුරුද්දට ගෙඩි 30000ක් වගේ. ඒ කියන්නේ මුරේකට 3000ක් වගේ. එතකොට කිරි නම් අපේ දවසකට ලීටර් 40ක් 50ක් අතර ප්‍රමාණයක් ඉන්නේ. එතකොට සාමාන්‍ය මාළු මිරිස් නම් මුරියා කියන ප්‍රභේදය වර්ගඩි 3000 ටනල් එකකින් එක වගාවකින් කිලෝ 3000ක් වගේ ගන්න පුළුවන්. People in the back row, so can you hear? Is it ready? Are you okay? Is it audible?
Everyone? Right. So if you can't hear, please raise your hand and tell us. Okay. Okay. ඒ වගේම දැන් අපි ෆාම් එකක් කරනකොට මුලින්ම අපිට ඕන වෙනවා එක එක බීජ වර්ග ඕන වෙනවා ඒ වගේම ෆර්ටිලයිසර් ඕන වෙනවා කාබනික පොහොර වර්ග දෙකම වෙන්න පුළුවන් ඒ වගේම වාරි මාර්ග ඒ කියන්නේ ඉරිගේෂන් ෆැසිලිටිස් ඕන වෙනවා අපිට ඒ වගේම පැකේජිං ඒතකොට ට්‍රාන්ස්පෝර්ට් ඒ දේවල් ගැනත් අපි හිතන්න ඕනේ කියන්නේ ෆාම් එකක් කියන එක දැන් අපි ෆීසිබල් වෙන්න ඕනේ හැම දෙයකටම ඒතර කොහොමද මේ දේවල් මුලින්ම හදාගත්තේ අපි ෆාම් එක මුලින්ම හදාද මුලින්ම එස්ටැබ්ලිෂ් කරද්දී ඒ කියන්නේ අපේ ෆර්ටිලයිසර් ඒතකොට සීඩ් නම් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ දෙමුහුම් බීජ හයිබ්‍රිඩ් බීජ එතකොට ෆර්ටිලයිසර් නම් අපි ඒ අවශ්‍යතාවයට අනුව අපේ ක්‍රොප් කැලෙන්ඩර් එකක් තියෙනවා ඒකට අනුව අපිට වගාවට අවශ්‍ය දේවල් අපි ක්‍රොප් කැලෙන්ඩර් කලින් ප්ලෑන් කරනවා එතකොට ඒ දේවල් වෙළඳ පොලෙන් ගන්නවා අරගෙන කරන්නේ එතකොට අපේ ගැප් සර්ටිෆිකේට් එක තියෙනවා ඒ හරහා අපි මේ අසුරුම් කරන පිළිබඳ සැලකිලිමත් වෙනවා මේ පැකේජින් ට්‍රේ වල දාලා අපි ගැප් ප්‍රොඩක්ට් යවන්න මාකට් එකට හරි එතකොට කොහොමද දැන් අපි හැමදාම මාකට් එකට ගියොත් එක ගොඩක් වෙලාවට තියෙන එකම විදිහේ එළවලු පරිදි දැන් අපි මොන හරි දැන් අලුත් ප්‍රොඩක්ට් එකක් හදනකොට ගොඩක් අය වෙනමම කියන්නේ නිකන් වැලියු ඇඩිෂන් එකක් අගේ එකතු කිරීමක් කරනවා බොහොම අඩුයි. ඒතකොට දැන් චානකගේ ෆාම් එකක් ගත්තොත් ඒකේ ඒ හදන නිෂ්පාදන වල තියනවාද අගේ එකතු කිරීමක්? ඔව් අපේ ගැප් සර්ටිෆිකේට් එක හරහා අපේ එළවලු වලට අගේ එකතු කිරීමක් එකතු වෙලා තිනවා. ඒ වගේම මේ අපි ඒවා මේ ක්වොලිටි වලට තෝරලා ඒ ක්වොලිටි මේ නම්බර් 1 ක්වොලිටි අපේ සුපිරි වෙළඳසැල් ජාලයට එහෙම අනිත් ඒවා ලෝකල් මාකට් එකට ඒ වගේ වෙන් කරලා තමයි යවන්නේ. පොඩි ඇඩිෂන් එකක් කළොත් දැන් කිරි වගේ දෙයක් ගන්නකො එතකොට ඒ වගේදී මොනවද ඔයාලා අගේ එකතු කිරීමක් කියලා දෙයක් කරනවද නැත්නම් සාමාන්‍ය රෝ මිල්ක් හැටියට වෙළඳ පොළට දානවද එතන මොකක්ද වෙන්නේ? ඔව් සර් අපි කිරි නම් තාම රෝ මේ මැටීරියල් එක විදියට වෙළඳ පොළට දාන එක කරන්නේ. ඉස්සරහට අපේ අර ලොන්ග් ටර්ම් ප්ලෑන් වල තියෙනවා මේ ප්‍රොඩක්ෂන් එකට යන්න ඕනි කියලා මොකක් හරි යෝගට් ඒ වගේ දෙයකට. එතකොට දැන් අපි එකට කතා කරොත් දැන් ෆාම් එකේ වැඩ කරනකොට දැන් අපිට ගන්න වෙනවනේ එක එක විදිහේ අපිට තීරණ ගන්න වෙනවනේ. එතකොට අපි තොරතුරු පාවිච්චි කරන්නේ කොහොමද? ෆාම් එකේ තීරණ ගන්නකොට කියන්නේ මොන වගේ අපිට මොන වගේ වැලියු ඇඩිෂන් එකක් කරනවද කියන දේවල් ගැන කොහොමද අපි තොරතුරු පාවිච්චි කරන්නේ? තොරතුරු වලට තියෙන කියන්නේ ඔයගලන්ට කොයිතරම් තොරතුරු කියන්නේ ඇක්සෙසිබල්ද ඒවා ගන්න පුළුවන් තැන් වල තියෙනවද සහ කොහොමද ඔයගොල්ලෝ ඒක පාවිච්චි කරන්නේ? ඇත්තටම මේ මම අන්තර්ජාලය හරහා එතකොට අපේ සේල්ස් ට්‍රේනර් ප්‍රවීණයෝ එතකොට මගේ තාත්තා ෆාම් කෙනෙක් තාත්තටත් හොඳ අත්දැකීමක් තියෙනවා ඒ සම්බන්ධව. ඒ අපේ පවුලේ සමාජිකයන්ගේ ඒ වගේම අපේ ඒ අහල පාලින් තව ගොවියෝ ඉන්නවා ඒ කට්ටියගෙන් තොරතුරු අරගෙන තමයි කරන්නේ. ඊට අමතරව දැන් ඔය තොරතුරු දැන් ඇග්‍රිකල්චර් ඉන්ෆර්මේෂන් කියපුවාම විවිධ සෝසස් තියෙනවානේ විවිධ අයගෙන් ගන්න පුළුවන් ඔයා කිව්වා වගේ තාත්තගෙන් අම්මගෙන් ගන්න පුළුවන් එතකොට ශ්‍රේෂ්ඨ අයගෙන් ගන්න පුළුවන් ආයතන වලින් ගන්නත් පුළුවන් ඒ වගේ ඔයාගේ නිෂ්පාදනයට අවශ්‍ය කරන තොරතුරු සපයන ආයතන මොනවා හරි තියෙනවා අපේ මේ තඹුත්තේගම මහවැලි ඒ කලාපේ මහවැලි ආයතනයේ වගේ අපිට ගොඩක් උදව් කරන අපේ ප්‍රොටෙක්ටඩ් හවුස් ඒවට 150ක් යාලා මේ ආධාර මුදලක් ලබා දෙනවා ඉදි කරපුවාම ඒ වගේ ආයතන තියෙනවා අය කාගිලිස් ඒ වගේ පෞද්ගලික ආයතන තියෙනවා ගොවියොත් එක්ක එකතු වෙලා වැඩ කරන ඒ කට්ටියගේ මඟ පෙන්වීමත් ගොඩක් වැදගත් වෙනවා. දැන් පෞද්ගලික ආයතනයක වගේ ගත්තාම එයාලගෙන් මොන වගේ තොරතුරුද දැන් ඇත්තටම ඇග්‍රි එන්ටර්ප්‍රිනර් කෙනෙකුට එයාලා මොන වගේ තොරතුරුද සපයන්නේ? උදාහරණයක් ගත්තොත් මිල පිළිබඳවද එහෙම නැත්නම් ක්වොලිටි එක පිළිබඳවද එහෙම නැත්නම් තාක්ෂණය පිළිබඳවද මොන වගේ තොරතුරුද
පුද්ගලික ආයතන ගත්තාම එයාලා සපයනවා. ගොඩක් වෙලාවට සර් දැන් එයාලා අපේ තාක්ෂණය අපිට දීලා එයාලා බලන්නේ අපෙන් මේ වැඩි අස්සන්නක් සහ ක්වොලිටි අස්සන්නක් දැන් අපිට ගැප් සර්ටිෆිකේට් එක ගත්තී ඒ වගේම අර අලුත් අධිගණත්ව ක්‍රමයට ඒ වගා කරන ඒ තාක්ෂණික ක්‍රම හඳුන්වලා දෙද්දී එයාලා අපිට මේ උදව් කරලා තියෙනවා මේ ඒ සඳහා. හරි අපි දැන් අපිට දැන් මූලික අදහසක් තියෙනවා මොන වගේද මොකද්ද අපේ චානකගේ බිස්නස් එකේ ස්වභාවය ගැන. අපි දැන් ඊගාවට බලමු මොනවද එයාගේ බිස්නස් එකේ වෙන කාර්යභාරයන් කියලා. අපි බලමු දැන් අපි බලමු ඊගාවට මැනේජ් කරන්නේ කොහොමද? දැන් සාමාන්‍යයෙන් ෆාම් එකක් අක්කර 12ක් කියලා එක ෆාම් එක. ඒතර ඒ ෆාම් එක මැනේජ් කරන එක ලේසි වැඩක් නෙවෙයි. ඒතර කොහොමද මැනේජ් කරන්නේ කියලා කියන එක තමයි දැන් අපි කතා කරන්න යන්නේ. කොහොමද අපි මුලින්ම හොතේ මොනවද දැන් අපි ඉස්සරහට කරන්න හිතන් ඉන්න දේවල් තියෙනවනේ. දැන් අවුරුදු 2කින් අවුරුදු 5කින් අවුරුදු 10කින් වගේ මයිල්ස්ටෝන්ස් තියෙනවනේ. ඒ වගේ ගැන පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරොත් කොහොමද? ඇත්තටම දැන් මේ අපේ ගැප් ප්‍රොඩක්ට් එකක් තිබ්බට ඒකට මාකට් එකක් නැහැ. 10%ක වගේ මාකට් එකක් තියෙන්නේ ලෝකල් මාකට් එකේ. ඒකට අපි එක්ස්පෝර්ට් මාකට් එකට අය මේ අර 5 star hotel ඒ වගේ දේවල් වලට යොමු වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම මේ ඩේරි සයිඩ් එකේ අපි ප්‍රොඩක්ට් එකක් හදන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම අපේ දැන් ලේබර් කොස්ට් එක වැඩි වගේම ස්කිල් ලේබර්ස්ලා අඩු හින්දා වැඩි වශයෙන් හරිතාගාර වලට යොමු වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒකෝ දැන් ඉස්සරහට අපි දැන් ගත්තොත් දැන් ආගේ එක මයිල්ස්ටෝන් ඔය කිව්වා වගේ දැන් ඔයා ඉස්සරහට මේක 100%ක් ප්‍රොටෙක්ටඩ් ඇග්‍රිකල්චර් පැත්තට යනවාද නැත්නම් ඒක හිතන්න ඇක්වාකල්චර් වගේ දේවල් පටන් ගන්න වගේ බලාපොරොත්තුවක් තියෙනවද? ඩේරි තව එක්ස්පෑන්ඩ් කරන්න බලාපොරොත්තුවක් තියෙනවද? ඊට පස්සේ තව දැන් ලයිස්ටොක් එන්ටර්ප්‍රයිසස් උත් අපිට ඇඩ් කරන්න පුළුවන් නම් හිතන්න දැන් ලේයර්ස්ලා හරි බොයිලර්ස්ලා හරි මේ වගේ දේවල් වලට ෆාම් එකට ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන්. ඒතකොට මේ පැත්ත ගැන ඔයා හිතනවා දැන් කොප් පැත්ත විතරක් ඉස්සරහට එක්ස්පෑන්ඩ් කරගෙන යනවද? ඒ නැත්නම් ලයිස්ටොක් පැත්තත් මේකට එකතු කරගෙන යනවද? ඒ ගැන මොකක්ද ඔයාගේ අදහස? ඔව් සර් මේ දැනට අපේ ලයිස්ටොක් එච්චර ලොකුවට නැහැ. ඒක අපි එක්ස්පෑන්ඩ් කරන ගමන්ම තමයි කරන්න හිතන් ඉන්නේ. දැනට අපේ ලේයර්ස්ලා 50ක් වගේ ප්‍රමාණයක් ඉන්නේ. ඉස්සරහට දැන් ඒකටත් හොඳ මාකට් එකක් තියෙන හින්දා ඒ පැත්තත් තව ටිකක් වැඩි දුරු කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒක ලේයර්ස්ලා and dairy ඔය දෙකද ඔයාලා හිතන්නේ තව අවුරුදු 5කින් හරි 10කින් හරි ලයිස්ටොක් පැත්තේ එන්ටර්ප්‍රයිසස් කතා කරනවා නම් ලේයර්ස් and dairy දෙක විතරද ඔයා හිතන්නේ ඉස්සරහට ඔයා කරන්නේ? නැත්නම් තව ඇක්වාකල්චර් වගේ දේවල් දැන් ඕක ඔයාලගේ ප්‍රදේශය ගත්තාම වතුර සුලභව තියෙනවා. ඒකට තරම් පොටෙන්ෂල් එකක් තියෙනවා. මේ වගේ ඇක්වාකල්චර් නැත්නම් කියන්නේ ornamental fish වගේ දේවල් වලට යන්න හිතන්නේ නැද්ද? එහෙම යන්නේ නැත්නම් ඇයි කියන එකත් අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්. ඔයා හිතනවා නම් ඇයි යන්නේ? නැත්නම් ඇයි යන්න හිතන්නේ නැත්තේ? මාකට් එක පිළිබඳ ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. මාකට් එකක් තියෙනවා නම් ඒ පැත්තට අපි ගොඩක් වෙලාවට මොකක් හරි දෙයක් හදද්දී අර මාකට් එක තමයි බලන්නේ. දැන් ආරක්ෂිත ගෘහවල වගා කරද්දිත් ඒ කාලයට වැඩියෙන්ම මාකට් එකක් තියෙන එකක් තමයි අපි මේ ඒ සීසන් එකට ගොඩක් වෙලාවට අපි මේ ග්‍රීන් හවුස් වල ඕෆ් සීසන් එකේ තමයි වගා කරන්න බලන්නේ. මාකට් එකට අදාළව තමයි කරන්න බලන්නේ. අර ඇක්වාකල්චර් වලටත් මාකට් එකක් තියෙනවා නම් අපි ඒ පැත්තත් ඔව්. ඒතකොට දැන් මිලනේ මූලික වශයෙන් ඇත්තම දැන් බිස්නස් ප්ලෑනින් වලදී මේන් සිග්නල් එක වෙන්නේ නේද? මාකට් එක වෙළඳපොළ. දැන් වෙළඳපොළ තව මාස 6කින් මේ භෝගයට මේ වගේ වෙළඳපොළක් තියේ කියන ප්‍රෙඩික්ෂන් එක ඔයා කරන්නේ කොහොමද? ඒක කොහොමද ඔයාට එන්නේ? ඒක සර් මේ ඇත්තටම මගේ තාත්තත් ගොවියෙක්ින්ද තාත්තටත් දැනුමක් තියෙනවා. ඒ වගේම මේ අපේ ගොවිපලේ තමුත් ඒක දැන් ආර්ථික මධ්‍යස්ථානයේ පේජ් එකක් තියෙනවානේ. අපි ඒකෙන් හැමදාම මේ මිල අපේ වගා කරන භෝගවල මිල අපි සටහන් කරගන්නවා. ඒ අනුව ඒ වගේනුත් අදහසක් ගන්නවා. එහෙම තමයි. ඒතර ඔයාගේ රෙකෝඩ් එකක් තියෙනවා එක එක ඔයාලා වගා කරන භෝගවල කාලයක් ගත්තොත් මේක තමයි මිල හැදලා තියෙන ක්‍රමය කියලා. ඒතර පීක් එකට
ඇඩ්ජස්ට් කරලා ඔයාලගේ කල්ටිවේෂන් එක පටන් ගන්නවා. ඒකේ දැන් ගිය පාර මේ මිරිස් මේ දෙසැම්බර් මාස වගේ මිරිස් වල මිල ගොඩාක් වැඩි වුණානේ. එතකොට අපි කලින් දැනන් හිටියා වැඩි වෙනවා කියලා. අපි වගත් කරා මේ ඒ අවබෝධය ගත්තේ මම වත් එක්ක කතා කරනකොට කියන තාත්තට තේරුණා කිව්වා දැන් හැම දවසම වෙනකොට මිල යනවා කියලා. ඒක අත්දැකීම එකක්. ඒක අර අපේ දේශගුණයත් එක්ක තාත්තලාට ඒ කාලේ කාලගුණෙත් එක්ක තේරුණා මේ කාලේට ගණන් වැඩි වෙනවා කියලා. එතකොට ඒ දැන් අත්දැකීම් වල එන knowledge එක අර දැන් දත්තවලින් එන knowledge එකත් එක්කත් ඔයාලා ගලපලා බලනවා. දැන් තාත්තගේ අත්දැකීම් කියන්නේ තාත්තා අත්දැකීමෙන් කියන අහවල් කාලේ වෙනකොට මාළු මිරිස්සල මිල මේ වගේ වෙන්න පුළුවන්. එතකොට ඒක ඔයාලා ගලපනවාද අර ආර්ථික මධ්‍යස්ථානයේ නිකුත් කරන මිල සටහනත් එක්කත් ගලපලා බලනවා. ගලපලා බලනවා. ඊගවට අපි බලමු කොහොමද දැන් අපි ප්‍රොඩක්ට් එකක් අපි මාකට් එකට දානකොට අනිවාර්යෙන් තරගකාරීත්වයක් තියෙනවා. ඒතර මේ වගේ තියෙන තරගයට කොහොමද තරුණ ව්‍යවසායකයෙක් විදිහට මුහුණ දෙන්නේ? දැන් ඇත්තටම ග්‍රීන් හවුස් වලට අපි යමු වෙලා තින්නේ. ග්‍රීන් හවුස් වල හැමෝම වගා කරන්නේ එළිය එකම කාලේ. ග්‍රීන් හවුස් වල ඇතුලේ ඔෆ් සීසන් එකේ අපිට වගා කරන්න පුළුවන් වර්ෂා කාලේ. ඒ වෙනුවෙන් අපි ඒ සඳහා යමු වෙලා ඉන්නවා. යාට අදහසක් තියෙනවා මම පාලට ඇහෙනවද ළමයි මේ පිටිපස්සේ so is it audible the people in the back rows so if you can't here please come forward there are some empty seats still here so if you can't listen please here please tell me so we can put the volume up okay චුට්ටක් ලං කරගෙන කතා කරමු එතකොට ඇහෙනවා හරි එතකොට දවසින් දවස දැන් අපේ දැන් කාලගුණය වෙනස් වෙනවා දේශගුණය වෙනස් වෙනවා ඒ දේවල් එක්ක කොහොමද කෘෂිකර්මය කරද්දී දැන් මිනිස් වල ගණන් වැඩි වුණා දැන් මෑතක කරක් වල ගණන් වැඩි වෙනවා ඒ වගේම අපි දැන් ඔයා හදන භෝග වලටත් වැඩි වෙන තරංකාරීත්වයක් තියෙනවා කොහොමද ඒ තරංකාරීත්වයට මුහුණ දෙන්නේ සහ ඒකට ඉස්සරහට කොහොමද සැලසුම් කරලා තියෙන්නේ ඇත්තටම මේ කියන්නේ ඒ කියන්නේ දැන් අපි කොහොමද දැන් අපි දැනට තියෙන තරංකාරීත්වය වෙනුවට වෙළඳ පොලේ කොහොමද ඉස්සරහට තරංකාරීත්වයේ විවිධ හේතු නිසා වැඩි වෙන්න පුළුවන් විශේෂයෙන් දැන් දේශගුණික විපර්යාස. එතකොට දැන් තියෙන්නේ දැන් ග්ලෝබල් ගෝලීය උෂ්ණත්වය ඉහළ යන හින්දා කොහොමද දේශගුණික විපර්යාස ගොඩක් තියෙනවා. අනික ගොඩක් අවුව වෙලාවකට ගොඩක් තද වැස්ස ඒ වගේ අර කියන්නේ අන්ත දෙකක දේශගුණික විපර්යාස වගේ තමයි තියෙන්නේ. ඒතර ඒ දේවල් හින්දා වෙළඳ පොලේ තියෙන තරංකාරීත්වයත් වැඩි වෙනවා මේ සමහර භෝගවලට ඒවට දෙන්න පුළුවන් අපිට වෙළඳ පොළ දාන්න පුළුවන් ප්‍රමාණය අඩුයි සැපයුම අඩු හින්දා. ඒතර ඒ වගේ අවස්ථාවලට කොහොමද මුහුණ දෙන්න ඔය කියන්නේ දැන් හිතලා තියනවද සහ මොන හරි දැන් අපි කියන්නේ අර contingency plan එකක් අපි මොනවාට plan B එකක් තියනවද ඔයගා මොන වගේද ඒක? ඇත්තටම දේශගුණික විපර්යාස කියලා අපිට ලොකුවටම එන්නේ වැස්ස සහ ජලය. දැන් අපේ මේ ග්‍රීන් හවුස් වල වගා කරද්දී ගොඩක් ජල භාවිතය අඩුයි. ඒක ගහට අවශ්‍ය ප්‍රමාණය ඩ්‍රිප් ඉරිගේෂන් හරහා ලබා දෙන්නේ. එතකොට ජල ඉතුරුවක් වෙනවා. ඒක ඒ සඳහා දාන. ඒ වගේම වැස්ස කාලෙට ග්‍රීන් හවුස් වල ඇතුලේ වගා කරන්න පුළුවන්. ඒක වාසියක් වෙනවා. එතකොට දැනට ෆාම් එකේ දැන් අලුත් ඒ කියන්නේ නිෂ්පාදන දැනට අපි නිෂ්පාදනය කරනවා අරනකොට අලුත් නිෂ්පාදන සහ අලුත් ක්‍රියාවලින් අලුත් සහ ඒ වගේම අලුත් ක්‍රමවේද හඳුන්වලා දීම පිළිබඳව ඔයගොල්ලෝ හිතලා තියෙනවද? එතකොට කොහොමද ඔයා මැනේජර් කෙනෙක් විදිහට ඒ තීරණ ගන්නෙ? ඔව් දැන් ඒ වගේ මම හිතන් ඉන්නවා ඒ වගේම මීමැසි පාලනය පිළිබඳව හදාරන්නයි ඒක පටන් ගන්නයි. ඒ වගේම සර් දැන් මට අයිඩියා එකක් දුන්නා එක්වකල්චර් පැත්ත ගැන. ඒක ගැන හිතනවා. ඒ වගේම මේ අපේ ප්‍රොටෙක්ටඩ් හවුස් ෆුල් ඔටෝමේටඩ් ඒව නෙමෙයි. ඒ පැත්තට වෙන්නත් තනිනවා. ඒ ෆුල් ඔටෝමේටඩ් කරන්න ලොකු වියදමක් යනවා. ඒ පැත්තට වුණාම අපේ මේ ලේබර් කොස්ට් තව අඩු කරගන්න පුළුවන්. ඒ පැත්තට යන බලාපොරොත්තු වෙනවා.
තව මම පොඩ්ඩක් ඇත්තට ඔය මැනේජින් ඉනෝවේෂන්ස් කියන එකේදී දැන් ඔයාලගේ ෆාම් එකේ ඔයාලම හොයාගත්ත දේවල්, ඔයාලම හොයාගත්ත ක්‍රියාවලින්, ඔයාලම හොයාගත්ත ප්‍රොටෝකෝල්ස් තියෙනවා. අපිට ඒව ගැන අපි කතා කරනකොට කිව්වා ගොඩක් දේවල්. අපි දැන් වෙළඳපොලේ තියෙන මේ ග්‍රෝ බෑග් එක නෙමෙයි දැන් අපි පාවිච්චි කරන්නේ. අපේම එකක් අපි හදලා ඩෙවලොප් කරලා ඒක තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට pest disease control කරනකොට වෙළඳපොලේ නැත්නම් අනිත් ගොවියෝ කරන දේවල් නෙමෙයි අපි කරන්නේ. අපි අපේම හදාගත්ත ප්‍රොටෝකෝල් එකක් තියෙනවා. අපි ඒවත් ටිකක් කිව්වොත්. ඒකෙදි ඇත්තටම දැන් හරිතාගාරවල වගා කරද්දී කොහොඹත් මාධ්‍ය තමයි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ. ඒකෙදි මේ ලොකු ෆර්ටිලයිසර් කොස්ට් එකක් යනවා. අපි ඒ හින්දා වගා මාධ්‍යයක් හදාගෙන ඒක තමයි වගා කරන්නේ. ඒක ජීවාණුහරණය කරන්නත් අපේ විදියකට අපි කරන්නේ. අපි මතු පිටපස් ජීවාණුහරණය කරන්නේ. ඔව් කොම්පෝස්ට් කොහොඹත් කරදහයිය එකතු කරලා ඒකට ඊට අමතරව මේ කුකුල් පොහොර එකතු කරනවා. එකතු කරලා ඒක හොඳට කවලම් කරලා වතුර දාලා ඉටිකවරකින් වහලා තිබ්බහම ඒකේ උෂ්ණත්වය වැඩි වෙලා ජීවාණුහරණය වෙනවා. ඒ වගේ ක්‍රමයක් තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම පෙරවල ඔයගොල්ලෝ කිව්වා. අපි පෙරවල පැකින් අර කෙඩි ක්වොලිටි පවත්වාගෙන යන්න පත්තර කවර වලින් තමයි අපි මේ කවර හදන්නේ. ඒ කවර හදලා තමයි පෙරවලට දාන්නේ. ඒ වගේ දේවල්. මට දැන් අපි දැන් ෆාම් එකක් කරනකොට ළමයි දැන් අපිට so we need to have our own innovations and inventions. එතකොට සමහර examples තමයි චානක කිව්වේ දැන් අපේ මාකට් එකේ තියෙන පොලි බෑග් හරි ග්‍රෝ බෑග්ස් හරි වෙනුවට එතකොට ඒ වගේ මිලිහල යනකොට ෆාමර්ස්ලට afford කරන්න බැරි. එතකොට they try to develop their own the products or the medium. So that is one example. They have found their own growing medium produced by themselves, and also the look at the sterilization. දැන් ඔයාලා දන්න sterilization මොනවද ෆාම් එකේ කරන්නේ? උඩින් පිදුරු දාලා උලන් කමන්තත් විරුද්ධව පුච්චනවානේ. So these are new innovations. Right? So they use high level of nitrogen content naturally occurs in poultry manure to build the temperature inside and destroy the pathogens. So you see, so how they have invented and how they have practiced their own innovations. So these all came from their own innovations. And other thing that තව එකක් ඔයා අපි කතා කරනකොට කිව්වා එක ඉන්සිඩන්ට්ස් එකක් එකගේ එක්ස්පීරියන්ස් එකක් එක සැරයක් දැන් ග්‍රීන් හවුස් එකේ ප්ලාන්ට්ස් වලට යනකොට so we need to provide supports for them. So what they have done, so they went to wild and cut some Glyceria poles and brought and installed inside the greenhouse. So after sudden, so they found development of spider mites on their plants. How they have transmitted through this Glyceria poles. So after that, they found that's not the right way. Now what they do, so they peel out all the Glyceria poles and spray chemicals before they introduce them to the greenhouses. So these are from experience, right? Okay. ඒ වගේම අපි දැන් තේරවගාවේද ගොඩක් වෙලාවට නෙමටෝඩ් ඇටැක් වෙනවා. ඒ සඳහාත් අපි ලිටර් ලේයර්ස් ලගේ අතුරුනෝ තමා භාවිතා කරන්නේ පොරක් විදියට. එතකොට අනිත් ඉනෝවේෂන් එක තමයි යාළගේ pear crop එකේ guava crop එකේ nematode disease and nematode effects on plants. So what happens, so they attack roots and disturb the growth and the yield. So as a solution to this, they have found the poultry manure has an impact on the nematodes. So the poultry manure can kill nematodes. So they use poultry manure as an amendment to control nematode problem in guava plantations. එතකොට දැන් අපි
අද ලෝකයේ ගැන ගත්තොත් ගොඩක් දවසින් දවස ටෙක්නොලොජි එක වෙනවා, අලුත් තාක්ෂණික ක්‍රම වෙනවා. එතකොට ඒ දේවල් එක ලෝකෙ වෙනස් වෙනවා. එතකොට දැන් ඔය මැනේජර් කෙනෙක් විදිහට කොහොමද අලුතෙන් එන නව නිපැයුම් නව තාක්ෂණික ක්‍රම ඒ දේවල් ෆාම් එකට එකතු කරගෙන කොහොමද මැනේජ් කරගෙන යන්නේ? ඇත්තටම දැන් ඔය අපේ ඒපාක් කියලා ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඒ වගේ නවීකරණ ව්‍යාපෘති හරහා මම ඒවා බලනවා අපි නිතරම YouTube Facebook හරහා බලනවා. ඒ වගේ තොරතුරු අරගෙන ඒවා අපි කරලා බලනවා. ඒ හරහා ඒ වගේ වැඩසටහන් වලින් ගන්නවා. දැන් ඇත්තටම දැන් තාක්ෂණය කියන එක it is important management aspect in farm. You need to manage technology in the farm. ඒතකොට farm එකට තාක්ෂණය අපි එකතු කරන්නේ කොහොමද, මොන වගේ තාක්ෂණයක්ද ගේන්නේ, දැන් ඒක ඔයාලට feasible මේ assessment එක කරන්නේ කොහොමද? දැන් මම ඊළඟ අවුරුද්දේ මේ වගේ අලුත් තාක්ෂණයක් මගේ farm එකට ගේනවා. උදාහරණයක් හිතන්නකෝ මෙහෙම. දැන් ඔයාලගේ milking cattle ලා ඉන්නවා, milking cows. දැන් milking කරන්නේ hand milking ද machine milking? machine. right. එතකොට දැන් ඊළඟට herd එක විශාල වෙනවා. අපි හිතමු herd එක 50 60ක් වෙනවා. එතකොට අපි milking machine අපිට portable machines උත් තියෙනවා. rotatory type. එතකොට නැත්නම් හරක් ටික දක්වලා අර install කරපු milking barns උත් තියෙනවා. එතකොට දැන් මේ වගේ එකක් ඔයාගේ farm එකට introduce කරනවද කියන එක ඔයා කොහොමද මේ decision එක ගන්නෙ? මොනවද basically ඒකට ඔයාලට බලපාන්නේ? දැන් උදාහරණයක් ගත්තොත් ඔයාගේ milking machine එක ගන්නකොට ඔයා මොනවද හිතුවේ? හරක් දෙන්නෙක් විතර milking machine එකක් දානවද, තුනක් වුණාම දානවද? මේ වෙලේ තමයි මට farm එකට milking machine එකක් ඕන වෙලාව කියන එක ඔයා කොහොමද assess කරගත්තේ? ඒක සර් මේ දැන් වෙලාවත් එක්ක තමයි මම කරේ. මට සාමාන්‍යයෙන් මගේ 4 දෙනෙක් වගේ වුණාට පස්සේ කිරි ගන්න අය එතකොට යන වෙලාවත් එක්ක milking machine එකකට ගියොත් එහෙනම් මට ඒ වෙලාව ඉතුරු කරගන්න පුළුවන් කියලා හිතුණා. ඒ අනුව තමයි මම ඒකට යමු වුනේ. එතකොට දැන් තව වැඩි වෙනකොට අර ඒ portable machine එක ඇත්තටම මදිනේ. එතකොට යන්න බලන්න ඕනේ. ඉතින් තව portable machine එකක් ගත්තට තේරුමක් නැහැ සර් කිව්වා වගේ. අර එතකොට විදුලි බිල ඒව සේරම වැඩි වෙන ඒවත් එක්ක හිතලා අර ලොකු machine එකකට ගැලපෙන එකට යන එක තමයි. You see that the introduction of technology to the farm depends on number of factors. One thing is the scale. Right? So scale. So when the farm is scaled up, you need to introduce technology. And on the other hand, the productivity. You see, when the labor is unavailable and unaffordable, so mechanization would be the solution. And also the cost of operations. You see the farm management cost or the electricity bill, right? So it has an impact on the technology. So always the farm managers thinks of introducing cost-effective technologies, right? So that is another important management function. So this is influenced by many factors, right? On the farm or maybe the market reasons. So there are several reasons or the factors that affects on decisions regarding the introduction of technology to the farm. එතකොට අපි ගාඩ් වෙනවා ඊළඟට බැලුවොත් ෆාම් එක දැන් ගොඩක් ප්‍රොඩක්ට්ස් හදනකොට ඒ අංශ අතර කොහොමද ඔයා මේ කළමනාකාරීත්වය කරගන්නේ? ඒවා දැන් ඒවා අතර සින්ක්‍රොනයිසේෂන් එක අතර ඒවා කෙනෙකුට සම්බන්ධ වෙන්න ඕන එකම ෆාම් එකේ මේ වෙනම අංශින්ද. ඒතර කොහොමද මැනේජර් කෙනෙක් විදිහට ඔයා ඒක මැනේජ් කරන්නේ අතර තියෙන සම්බන්ධතාවය? ඒකෙදි දැන් අපි පොල් වගාවේ අතුරු වගාවක් විදිහට තමයි හරක් සඳහා තනකොළ වලින් පැචෝන් වගාවක් කියන්නේ. ඒ වගේම දැන් අපි අපේ හරක්ගේ ගොම පොහොර ඒවා අපි කොම්පෝස්ට් එකක් හදලා ඒක අපේ අර ග්‍රෝවින් මීඩියා ටනල් වල මීඩියා එක හදද්දී ඒක පාවිච්චි කරනවා. ඒ වගේ මේ අර ස්ලරි ඒවා අපි සබ්මිෂන් පම්ප් එකක් දාලා අපි තනකොළ වලට මේ හිනවා. ඒ වගේ අපේ දැන් ලේයර්ස් ලගේ ඇත්තරම මදි අපේ අතුරු නෝ ඒ හින්දා අපි පිටිනුත් ගන්නවා. ඒවා මේ පාවිච්චි කරනවා මේ බෝග වලටම පොහොර විදියට පාවිච්චි කරනවා. So this is about the integration of different components or the aspects of the farm. We have couple of enterprises, the coconut, dairy and greenhouses,
So these are not separate ventures. So everything is operated under one management. In order to increase the efficiency, you need to have good integration or interaction between different units. So one example, that intercropping of pasture on coconut land, and they use that pasture to feed cattle, and cattle also integrated into the coconut land. And also the slurry produced by cattle is used as fertilizer. So these are the interactions they maintain between different farming enterprises units. So always, so think of how a waste or a resource can be used as an input to the other enterprise. For example, the poultry manure can be a waste. Somebody can treat it as a waste. But when it comes to crop, it's a fertilizer. So waste becomes a useful resource. So there's always integration of systems and activities. When you run a farm, think about the functions and the activities that you can integrate together to increase the joint productivity. Facebook page එක පින්නම්ද? දැන් අපි ඊගාවට යන්නේ කොහොමද චානකයාගේ ෆාම් එක කරගෙන යනකොට කොහොමද මේ අමුද්‍රව්‍ය කියන්නේ ඉන්පුට්ස් ඕන වෙනානේ කරන්නේ ඒව කොහොමද එකින් එක අංශ වලට අපි දාලා තියෙන්නේ ඇලොකේට් කරන්නේ කොහොමද සහ කොහොමද මැනේජර් කෙනෙක් විදිහට ඒවා දැන් අපිට තියෙන මුදල් ප්‍රමාණය අපිට තියෙන සම්පත් ප්‍රමාණය අනුව අපි ඒවා ඩෙලිගේට් කරන්න අපි ඒව කෙනෙකුට වෙනස් අංශ වලට යොදවන්න කොහොමද ඒවා කරන්න කියලා බලන්න දැන් අපි ලේබර්ස් ගැන කතා කරොත් කොහොමද මුලින්ම පාවිච්චි කරන්නේ පවුලේ කට්ටිය කියන්නේ ෆැමිලි ලේබර්ද නැත්නම් හයර්ඩ් ලේබර්ද පාවිච්චි කරන්නේ ඒ වගේම කොහොමද ගන්න ලේබර් ප්‍රමාණය තීරණය කරන්නේ කොහොමද ඒ වගේම ඒගොල්ලන්ට ගෙවන මුදල් ප්‍රමාණය ඒ දේවල් ගැන සැලකිලිමත් කරනවා කොහොමද ඒ ඩිසිෂන්ස් ගන්න ඔය අපේ ෆැමිලි මෙම්බර්ස්ලත් ෆාම් එකේ වැඩ කරනවා ඒ වගේම අපි හයර් කරනවා පිටින් ස්කිල් ලේබර්ස්ලා එතකොට සාමාන්‍යයෙන් ඒ තියෙන මේ ස්කිල් ලේබර් කෙනෙක්ට ගෙවන්න ඕන ප්‍රමාණය ඒ ප්‍රමාණය ගෙවනවා ඒ වැඩේ සඳහා අපි අදාළ වැඩවලට තමයි මේ ස්කිල් ලේබර්ස්ලා ගන්න. එතකොට දැන් ඔය දැන් ලේබර් ඩෙලිගේට් කරනකොට දැන් සමහර ක්‍රියාකාරකම් තියෙනවා දැන් අපිට හයර් ලේබර් කෙනෙක්ව ට්‍රස්ට් කරන්න බෑ ඒ වෙලෙට. එහෙම ස්පෙસિෆික් ස්කිල් එකක් ඕන කරන activities තියෙනවා. Labor, as I told you, the labor කියන එක is not generic quality product. It's a differentiated quality. So සමහර අයගේ තියෙන skills වෙනස්. එතකොට labor කියන්නේ මේ පණ පිටින් ඉන්න මිනිස්සෙක් නෙමෙයි පණ පිටින් ඉන්න skills ටික. Right? So we need to identify what is skills that your available labor supplies to you, provides to you. The manager's role is to identify the particular skill and allocate that particular skill to the particular job. Some people may be, very good at managing irrigation. Some people may be very good at managing pest or the disease, and some may be, the crop establishment. Some may be preparing, the plant nurseries. And මෙයාගේ example එකක් අපිට කිව්වා චානකගේ the greenhouse ඇතුලේ pest disease problems එනවනේ greenhouse වල එනවනේ pest ලා එනවා disease එනවා එතකොට දැන් ඔයාලා හිතන්නේ ඒක higher labor කෙනෙකුට දීලා control එක කරන එක ඕකේ වේද නැත්නම් තමුම ගිහිල්ලා කරන එක ඕකේ වේද ඔයාලා මොකක්ද ආසේ තමන් ගිහිල්ලා කරන්නේ තමන් ඇයි higher labor හිතන්නකෝ අක්කර 1000ක farm එකක් තියෙනවා greenhouse එකක් දැන් ඔයා යනවා ඒ 1000ම spray කරන්න how do you manage it ඔයාගේ උත්තරේ හරි චානකත් එහෙම දෙයක් තමයි කරන්නේ ඒ කියන්නේ යාගේ greenhouses වල pest disease කරන්න එයා try කරලා තියෙනවා higher laborers ලා වැඩි fail ඒක effectively වෙන්නේ නැහැ so what they have done then so only the family members involved in that particular job හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ දැන්
farm එකක් expand වෙනවා, scale up වෙනවා. දැන් 10 acres වෙනුවට 30 acres 50 acres වගේ යනවා. එතකොට ඔයාලා කොහොමද labor manage කරගන්නේ? එතකොට family එකේ ඉන්නේ 4 දෙනයි. මේ දෙන්නයි අම්මයි තාත්තයි family. දැන් මේ family එකට පුළුවන් ද මුළු business එකේම pest disease control කරන්න. So then you have to delegate that function to hired labor. එතකොට කාටද දෙන්නේ? So you find a particular skill who has that particular required skill to control pest and disease and give the particular job, assign that particular job to the respective people. So එනිසා identify කරගන්න දැන් මිනිස්සු hire කරනවා කියන්නේ ළමයි පණ පිටින් ඉන්න ඔළුගෙඩි hire කරන එක නෙමෙයි. You hire the skill, recognize the skill they have and delegate the skill to respective jobs. Okay? එතකොට ඒ වගේ දැන් අපි වගාවට ඕන භූමි ප්‍රමාණය ගැන තීරණය කරනකොට කොහොමද ඒක ඒ තීරණය ගන්නේ මොන වගේ කියන්නේ ගන්න ප්‍රයෝජන අනුවත් බෝ ගන්නවත් වෙන් කරනවන කොහොමද තීරණය කරන්නේ? දානකට තව පොඩ්ඩක් help එකක් දෙනවා නම් දැන් භූමිය කියන එක resource එකනේ අපේ basic resource එකනේ. ඒතකොට දැන් භූමියෙන් ගන්න පුළුවන් වැඩ ගොඩායිනේ. මොන වැඩේට භූමිය allocate කරනවද කියලා decide කරන්නේ කොහොමද? දැන් greenhouse ගහනවද නැත්නම් ඒ භූමිය animal husbandry farm එකකට දානවද poultry net එකක් ගහනවද එහෙ නැත්නම් ඒක annual crop එකකට allocate කරනවද land එක නැත්නම් semi perennial උදාහරණයකට ඊට ගස් ලැබු හරි pear හරි banana හරි වගේ crop එක semi perennial එකකට allocate කරනවද ඒ land එක එහෙම නැත්නම් perennial crops අර කිව්වා වගේ පොල් වගේ දෙයකට දානවා දැන් භූමිය කියන්නේ it's a limited resource. ඒතර මේ limited resource එක අර වගේ කියන alternatives වලට allocate කරන තීරණය ඔයා කොහොමද ගන්න? ඒකෙත් මුලින්ම ජල වාහනයේ දුර්වල ඒ වතුර පැඩියෙන් එකතු වෙන ඒ වගේ areas වල තමයි පැඩි මේ වී වගාව කරගෙන යන්නේ. පළවෙනි දේ තමයි the quality of the land. ඒ decision එකට ඉස්සෙල්ලාම බලපන්නේ land එක මොනවට allocate කරනවද කියන එක තීරණය කරන පළවෙනි සාධකය තමයි quality of the land. Right? ඒකෙත් දැන් අපේ බොරළු පසක් අපි මුලින්ම නම් ග්‍රීන් හවුස් එක කරේ ඒ වගේ බොරළු පසක් තියෙන වතුර වැඩි ඒ කියන්නේ ඇල මාර්ග වලින් වතුර ගන්න බැරි ඒ වගේ උස් භූමි තමයි පාවිච්චි කරේ ග්‍රීන් හවුස් සඳහා මොකද ඩ්‍රිප් ඉරිගේෂන් සිස්ටම් එකක් කරා ඒකට වතුර දෙන්නේ ඒ වගේම මේ පොළොව ප්‍රශ්නයක් නැහැ අපි මීඩියා එකක් දාලා පැල හදන්නේ ඒ හින්දා ඒකෝට see the other properties of the land දැන් මෙතන උනා green house එකක් මෙතන ගහන්න පුළුවන් බෑ yes you can why you don't need the natural soil so you can introduce the soil to the greenhouse so if you don't have a productive if you have a non-productive land a gravelly land right or rocky land option is something like greenhouse because you don't need a soil it can be introduced artificially the crops are grown on artificially introduced soil ඒ වගේම සර් දැන් හොඳට සාමාන්‍ය වතුර මේ හොඳට ජල වාහනයේ තියෙන භූමියක් තමයි වැද මේ හොඳ peer හදන්න. ඒ වගේ ඉඩම් අපි peer සඳහා එළවලු වගාව සඳහා පාවිච්චි කරනවා. ඒ වගේ තමයි. එතකොට දැන් බලන්න දැන් capital එක අපි හිතනවා දැන් business එකක් කරන්න යනකොට capital එක තමයි more important කියලා. හැබැයි agriculture වලදී soil and water this determines the basic properties of the soil or the nature of the lands that you do your production. ඒ නිසා අපිට සමහරවිට දැන් capital එක තියෙනවා නම් අපිට ඕන තරම් සල්ලි තියෙනවා නම් soil එක වෙනස් කර ගන්නත් පුළුවන් technologies තියෙනවා. හැබැයි beginner කෙනෙකුට අපි agri business එකක් නැත්නම් farming business එකක් පටන් ගන්නවා නම් basically look at the soil and see what crops can be grown or see what animals can be reared in that particular land. So make a preliminary assessment when you start a farm. So think about the properties of the soil. So that is the fundamental requirement to start a farming business. If you have good supply of water, probably choose something that allows water. If you don't have, choose something like perennial or low water required crops, or maybe a greenhouse like technology. Yeah. ඒ වගේම දැන් ෆාම් එකේ අපි ගත්තොත් ප්‍රාග්ධාන ආයෝජන
capital investments ගත්තොත් අපිට machines ඕන වෙන්න පුළුවන්. ඒ වගේම green houses, protected green houses ඕන වෙන්න පුළුවන්. ඒ වගේම ඒවා කොයිතරම් ප්‍රමාණයක් දැන් farm එකේ තියෙනවද? ඒ වගේම කොහොමද ඒවට මුදල් යොදවන එක ඔය තීරණය කරන්නේ? අපේ දැන් හරිතාගාර වර්ගඩි 11000ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. 3000 වර්ගඩි 3000 ප්‍රමාණයේ green house 3කුයි 2001කුයි තියෙනවා අපේ. green house එකක් වගේ හදද්දී ලොකු ඊදමක් යනවා මුලින්ම. එතකොට අපි ගාව තියෙන සල්ලි සේරම මේකට යට කරොත් එහෙම අනිත් කටයුතු කරගන්න අමාරු වෙන හින්දා ලෝන් එකකට වගේ කෘෂිකාර්මික ණය පහසුකම් දෙන ආයතන තියෙනවා. ඒ හරහා ඒ සඳහා උදව් ගන්නවා. ඒ වගේම මහවැලි වගේ ආයතන වලින් ආධාර දෙනවා. ඒ වැඩසටහන් වලට යොමු වෙනවා. ඒ එතකොට දැන් චානක දැන් ඔය දැන් අපිට දැන් ව්‍යාපාරිකට ඕනනේ ප්‍රාග්ධනය ඕනනේ ඔයා කිව්වා වගේ. එතකොට ප්‍රාග්ධනය හොයාගන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. තමුන්ගේ own capital, own resources. අපේ ඒවා තියෙනවා නම් ඒවා පාවිච්චි කරනවා. ඒ නැත්නම් අපිට යන්න පුළුවන් alternatives වලට බැංකු වගේ වට. දැන් චානකගේ කේස් එකේදී චානක කාගෙන්ද ලෝන් ගත්තේ? කොහොමද යාළුව අප්‍රෝච් කරේ? ඒකත් චුට්ටක් පැහැදිලි කරලා දැන් මට ග්‍රීන් හවුස් ගහන්න ගියාම ඔයා කිව්වා ලොකු මුදලක් යට කරන්න ඕනේ කියලා. එතකොට බැංකු වලට ගියාම ඔයාලා කියනවා collaterals. ඒ කියන්නේ ඉඩමක් තියනවාද මේකට සිකියුරිටි එකක් හැටියට තියන්න. එහෙම නැත්නම් ණය ගන්න අමාරුයි. එතකොට සමහර වෙලාවට ඉඩම් තිබුණත් collaterals හැටියට ප්‍රොඩියුස් කරන්න බෑ. හේතුව තමයි ඒ වගේ accepted deeds නැහැ. ඒ කියන්නේ ඔක්කො කියන්නේ නිකන් ඔක්කොක් තියෙනවනේ. එතකොට ඒ ඔක්කො නැහැ. එතකොට ඒ වගේ වෙලාවට අපිට සිකියුරිටි එකක් තිබ්බත් බැංකුවට ඒක ප්‍රොඩියුස් කරන්න බෑ. මොකද ඒක රිලයබල් නැති source එකක් as a security. එතකොට ඒ වගේ වෙලාවක වුණා සමහර වෙලාවට social capital එක replace කරන්න අපි physical capital එක පුළුවන් social capital එකෙන් replace කරන්න. ඒකට example එකක් චාලකගේ තියෙනවා. චාලකට loan එක ගන්න ගියාම එයාලගේ lands වලට deeds ඉදිරිපත් කරන්න බෑ. මොකද ඒක permits තියෙනවා. ඒතකොට permits කියන ඒවා බැංකු වලදී accept කරන්නේ නැහැ. හැබැයි යාට connections තිබුණා කාගිල්ස් බැංකුවත් එක්ක. කාගිල්ස් බැංකුවත් එක්ක. ඒ සම්බන්ධතා හරහා එයාට capital එක හම්බ වෙනවා. කාගිල්ස් එකෙන් loan එකක් issue කරනවා. නමුත් එයාට අනිත් බැංකු වලින් ගන්න බැරුව ගියට අවශ්‍ය කරන loan එක. ඒ නිසා සමහරවිට අපි හිතුවට අපිට physical securities තියනවා කියලා ඊට එහා මුගක් වෙලාවට අපේ social capital එක use කරන්න පුළුවන් අපිට credit access කරන්න. සමහර අපි හිතවත්නම් use කරන්න පුළුවන් අපිට credits ගන්න. ඒතකොට ඒ වගේ case එකක් චානකගේ තියෙනවා. චානක එයාට ඕන කරන loan එක ගත්තේ කාගිල්ස් bank එකේ. ඒක private bank එකක්. ඒතකොට ඒක access කරේ එයාට තිබිච්ච connections එක. කියන්නේ දැන් සර් කාගිල්ස් ඒ වගේ ආයතන වලින් මුලින්ම පටන් ගන්න අර පොඩි ලෝන් එක ඒ කියන්නේ 50000 එහෙම පටන් අරගෙන තමයි සාමාන්‍යයෙන් විශ්වාසය ඩෙවලොප් කරගත්තාන් පස්සේ ටික ටික අප්ඩේට් කරනවා. එහෙම ඒ වගේම මේ මගේ නම් අපි මල්ලි ඒ වෙනකොට කාගිල්ස් බැංකුවේ සේවය කරා. ඒ හරහා මට ලේසියෙන් ගන්න පුළුවන් වුණා ඒක. හරි. එතකොට ෆාමින් කරනකොට අපිට දැන් බීජ වර්ග, එතකොට ෆර්ටිලයිසර් වර්ග ඕන වෙනවා, පෙස්ටිසයිඩ්ස්, කෘමිනාශක, වල්නාශක වගේ දේවල් ඕන වෙනවා. එතකොට ඒ දේවල් වලට කොහොමද මුදල් යොදවන්නේ? ඒවා කොහොමද තීරණය කරන්නේ? ඒ වගේම දැන්ට මොන වගේ දැන් අපි වෙළඳ පොලේ තියෙන හැමදේම පාවිච්චි කරන්න යන්නේ නැහැ. කොහොමද මොකද්ද හොඳම වර්ගය? ඒ දේවල් තෝරගන්නේ කොහොමද? දැන් නොයෙකුත් ආකාරයේ මේ තියෙනවා වෙළඳ පොලේ සන්නාම තියෙනවා. ඒ දේවල් අතරින් හොඳ දේවල් තෝරගන්න. එතනදී අතන අපි චානක දැන් පොඩ්ඩක් ඇත් කරමු. දැන් අපි කතා කරන දැන් ෆාම් එකක් ගත්තාම ඔපරේටිං කැපිටල් එකක් තියෙනවා. දැන් ෆාම් එකක් දවස් දිනදා කරගෙන යන්න ඕන කරන මුදල් ටිකක් තියෙනවා. අවශ්‍යයි නේද? එතකොට දැන් ඒව ටික ඔයා යොදවන්නේ කොහොමද? මොන දේවල් වලට? මේවා ප්‍රයොරිටයිස් කරගන්නේ කොහොමද? ඔයා කොහොමද මේ ක්‍රියාවලිය කරන්නේ? පොතක් ඔයාගේ
experience එකත් එක්ක. ඒක නිසා අපි අර කැලෙන්ඩර් එකක් තියෙනවා අපි ඒක මාස 6කට වගේ හදන්නේ. ඔයාලා ඩිසයින් කරනවා. ඔව්. එතකොට එහෙම අනිවාර්ය කැලෙන්ඩර් එකක් තියෙන්න ඕනේ ගැප් සර්ටිෆිකේට් එක ගන්නත්. ඒකෙදී අපිට ඕන කරන වගාවට ඕන ඒවා ටික අපි කලින් ප්ලෑන් කරනවා. ඒවා ඊට පස්සේ වෙලාවෙදී ගන්නවා. එතකොට දැන් ඒ ක්‍රොප් කැලෙන්ඩර් එක ඇතුළත ඔයාගේ ෆයිනෑන්ෂල් ප්ලෑන් එකක් දාගන්නවද? මුදල් සම්බන්ධ ප්ලෑන් එකක් ඇතුළත් කරනවා. මේ කාලෙට මට මෙච්චරක සල්ලි ඕන වෙනවා පෝර ගන්න. මේ කාලෙට මට මෙච්චරක මුදලක් ඕන වෙනවා කෘමිනාශක ගන්න. එහෙම ප්ලෑන් එකකුත් තියෙනවද ඔයාගේ? ඔව් සර්. දැන් මම උදාහරණයක් කියන්නම් පොඩි. දැන් මේ දවස්වල වෙනකොට ප්‍රැග්නා කියන සීට් එක තක්කාලි වල වෙළඳ පොලේ හොයාගන්න හරි අමාරුයි. අපේ දැන් තාත්තා ඒ එක්ස්පීරියන්ස් එක අපි මීට මාස 3-4කට කලින් මේක අපි ගත්තා. ඒතකොට දැන් ගොවිය හොයනවා මේක හරියට වගා කරන්න. ඒ වගේ. ඕකේ. එතකොට ඔයාලට ගන්න තියෙන පොයින්ට් එක තමයි දැන් ඒ කියන්නේ ෆාම් එකක් කරනකොට ඔයාලට ඕන ඔපරේටින් කැපිටල් එකක්. Operating capital කියන්නේ just like your pocket money to for day-to-day expenses, but still you need to have a plan for this operating capital. So you need to have a purchasing plan as well. And so best example, so the particular seed is not available in the market, but they have stock. Why? They have purchased it in advance. Since they make a calendar, the crop calendar, so they have list of items and the time they need. And the quantity they need and the amount of money they need to spend on particular purchases. So have a plan. So this plan should include the items you need to have, right? And the time you need to have the particular item and the amount of money you need to allocate for particular purchases. So if this is all about advanced planning. So this plan should be based on your crop calendar. නිසා ඔයාලා ෆාමින් වලට යනවා නම් so crop calendar එකක් හදාගන්න activities ටික identify කරගන්න ඒ අනුව ඔයාලගේ අර running capital එක operating capital එක allocate කරන්න එක එක activities සමහර ඒවා advance purchase කරන්න වෙනවා සමහර ඒවා delay කරන්න වෙනවා ඒ උදාහරණයකට හිතන්න දැන් මෙයාගේ maintenance එකක් තියෙනවා green house එකේ පොඩි අර nets අපි හිතමු ඉරිලයි කියලා. හැබැයි මේක අපිට පොඩි රිපෙයාර් එකක් කරලා තව මාස 6ක් පස්සේ බදා ගන්න පුළුවන්. හැබැයි එයාට ඕන කරන කිමිකල් එක ඒ වෙලාවේ ගත්තේ නැත්තම් so he can't control it. So therefore have that plan. මොන වෙලාවෙ මොන expenses අපි commit කරන්න ඕනේ කියන එක. එතකොට අපි දැන් ෆාම් එක කරගෙන යනකොට අපි කොහොමද අදාළ අමුද්‍රව්‍ය ඔයා කියන්නේ අපි දැන් කොහොමද ගන්නේ ණය වශයෙන් ගන්න අවස්ථා තියෙනවා ඒ වගේම වෙන කියන්නේ මාකට් එකේ තියෙන සප්ලයිස් වලින් කොහොමද ගන්න ඒ වගේම කියන්නේ අපි හයර් කරලා ලේබර් ගන්න අවස්ථා කියන්නේ අපි වේතනයක් ගෙවලා ඒගොල්ලොම වැඩට ගද්දි ඒ දේවල් කොහොමද කියන්නේ ඇක්වයර් කරගන්නේ කොහොමද ෆාම් එකට ගොඩක් වෙලාවට දිනදා දැන විදිහට තමයි තාම අපේ ෆාම් එකේ ඒ වගේ දේවල් නම් වෙන්නේ. ඒකෝට දැන් ඒවට දැන් හිතමු දැන් මෙහෙම පුළුවන් දැන් අපේ දැන් ඔයාට සීඩ් ඕන, පොහොර ඕන. එතකොට ඔයාගේ අතේ සල්ලි තියෙනවා නම් අපිට ඒවා ඒ වෙලාවට ගන්නත් පුළුවන්. හැබැයි සමහර ලාවට දැන් අපේ මේ ක්‍රෙඩිට් වලට පර්චේස් කරනවා. ඔයාගේ එහෙම කරනවද? ඔයා ක්‍රෙඩිට් වලට පර්චේස් කරන්නේ. එතකොට දැන් ඔයා සම්බන්ධලා තියෙන කම්පැනිස් වලින් ඔයාට සමහර ඉන්පුට්ස් දෙනවා. එහෙම ක්‍රමයක් තියෙනවා. ඔව් එහෙම ක්‍රමයක් තියෙනවා සර්. දැන් අර අපි තක්කාලි ප්‍රොජෙක්ට් එකට සම්බන්ධ වෙලා ඉන්නවා. ඒකෙදි එයාලා අපිට සමහර දේවල් මේ ඉරිගේෂන් සිස්ටම් එක ඒ වගේ දේවල් වලට අවශ්‍ය බඩු අපිට ලබා දෙනවා. ඒ වගේ මේ වෙලාවල් තියෙනවා. එතකොට පොයින්ට් එක තමයි දැන් ඔයාලගේ ෆාම් එකකට ඉන්පුට් සප්ලයි කරගන්නකොට මේවට සෝසස් තියෙනවා. අපිට රීටේල් shops වලින් ගන්න පුළුවන් ඉන්පුට්ස් තියෙනවා. සමහර ඉන්පුට්ස් ඒවා සප්ලයි කරන specific suppliers. For example, so he has a plan to start a tomato project with his group. So that particular project involves cultivating specific type of
tomato, which is not available in the regular or the general market. So in that circumstances, the particular seed has to come through only through that channel. You need to understand this. If you know your product, so you need to have an idea about, so where should I get the inputs to my the production? Whether I should be able to acquire them from the open, the regular market, or should I need to have specific suppliers for that product, right? For example, now suppose you want to start a poultry farm and you want to do this as a cage production system or a cage poultry. So do you think are there local suppliers of poultry cages, the poultry batteries or the battery type system of producing poultry? What do you think? So that technology is not here, but there are people who practice battery type poultry production in Sri Lanka. And what they have done, so they searched online and found the dealers who supply the products, and they straight go to the import particular the types of batteries or the cages. So ensure beforehand whether you have enough supplies of inputs and whether you recognize or whether you have been able to identify or locate the input suppliers for your business. That is important. Means, suppose now you need a medicine to administer to chicken for a disease, but if you don't have an idea where to buy, your whole business is done, is lost. Why? You won't be able to treat it at the right time. So have this in mind. Always keep an account of the suppliers of farm supplies, inputs, chemicals, financial resources. So have an idea about who supply what. හරි දැන් අපි ප්‍රොඩක්ෂන් එක ගැන ලොකු අවබෝධයක් තියෙනවා. දැන් අපි බලමු මේ කොහොමද මේ නිෂ්පාදන වෙළඳ කොට දාන්නේ මාකට් එකට දාන්නේ කොහොමද සහ ඒවා දාන්න පාවිච්චි කරන විදිය කොහොමද? ඒ කියන්නේ මාකටිංగ్ channel එක මොකක්ද? අපේ ගැප් නිෂ්පාදන අපි සුපිරි වෙළඳ ජාලයට යොමු කරනවා. ඒ වගේම අපි එලවලු නම් ග්‍රේඩින් කරනවා. ග්‍රේඩින් කරලා ඒ හොඳ ඒවා ඒ අදාළ ඒවට යොමු කරනවා. ඒ වගේම ලෝකල් මාකට් එකටත් යොමු කරනවා. එතකොට දැන් ඔයා වෙළඳ පොළ දැන් හඳුනා ගන්නකොට දැන් හැම වෙළඳ පොළේම එක මිලක් නෙමෙයිනේ නේ. දැන් හිතන්නකෝ දැන් දඹුල්ල ඩෙඩිකේටඩ් ඉකොනොමික් සෙන්ටර් එක ගත්තොත් සමුද්‍රේගම ඉකොනොමික් ඩෙඩිකේටඩ් ඉකොනොමික් සෙන්ටර් එක ගත්තොත් ඒක කියලාට යාලගේ යන මිලක් තියෙනවා. හැබැයි ද සුපර් මාකට් චේන් එකක් ගත්තොත් කාගිල්ස් ආපිකෝ කීල්ස් මේ වගේ යන මිලක් තියෙනවා. ඒ යාලගේ හැමතිස්සෙම ප්‍රයිස් මාර්ජින් එකක් තියෙනවා. රෙගියුලර් ප්‍රයිස් එකට වඩා රුපියල් කීපයක් උඩින් තමයි යාලගේ මිල තියෙන්නේ. එතකොට ඒවා high end markets. එතකොට business එකක් කරනකොට farming as a business, you need to select what type of market you are going to cater. Are you going to cater the regular market that most of the farmers supply, or are you going to select specific type of buyers for the markets? For example, you can supply your products to a food processor, vegetable processor, or supermarket, which always fetch a higher price than the regular market. If you do a farming as a business, so think of places where you can have a higher price. Probably the export market would, offer you the highest price. But being a small scale agribusiness person, you won't be able to straight go to export market. Still, in the local settings, you will be able to find the market that gives you a higher price. Best example, the Keel supermarket, Cargill supermarket, Apico supermarket, and some food processors like KIST, MD. So these are the companies who process
agricultural products, and they always offer a higher price for the product. Not for regular generic product, but for quality product. Other important thing, as he stated, when you go to higher level market or high return market, important consideration that they consider is the quality. You need to have a quality product. Right? So you can't sell rubbish. So think of someone who produces a quality product rather than producing a generic product. If you want to be an agribusinessman or entrepreneur, so think of going for quality product. Yes, next one. එතකොට මේ ප්‍රොඩක්ට්ස් කොහොමද දැන් පසු අස්වැන්නේ පස්සේ පසු අස්වැනු ඒක ප්‍රොසෙස් කරනකොට ඒක අපි දැන් කියන්නේ කඩන විදිහටම නෙමෙයි වෙල්ල පොඩ දාන්නේ ඒ අවස්ථා දෙක අතරදී අපි ක්‍රමවේදයක් පාවිච්චි කරනවා. ඒ අතර වෙන ක්‍රියාවලීන් වලදී ඔය මොන වගේ ඩිසිෂන්ස්ද ගන්න? ඒ කියන්නේ අපි ගොඩක් වෙලාවට ගොඩක් මේ පෙරිෂබල්ස් තියෙනවා, දැන් තක්කාලි වගේ ඒවා තියෙනවා. එතකොට ඒවා මැනේජ් කරන විදිය වෙනයි. ඒ වගේම පොල් වගේ දේවල් තියෙදී ඒවා මැනේජ් කරන විදිය වෙනයි. කොහොමද ඒ තීරණ ගන්න ඒ අවස්ථාවලදී? ඇත්තටම දැන් තක්කාලි, පේර වගේ දේවල් වලදී පසුවස්සන ගොඩක් වැඩි. ඒකෙදි පේරවල වගේ නම් අපි කොළවල ඔත්තලා ඒක මේ ට්‍රේඩ් වල ප්ලාස්ටික් ට්‍රේ වල හුරලා තමයි මාකට් එකට යවන්නේ. තක්කාලි නම් ට්‍රේ වල හුරලා මාකට් එකට යවන්නේ. ඒ වගේම අපි ග්‍රැබ් ප්‍රොඩක්ට් විශේෂයෙන් මේ හදද්දී ඒකෙදි පැකට් එකක් තියෙනවා. ඒ පැකට් එකේ පැකට් කරලා ඒකේ අපේ ෆාම් එකේ තොරතුරු එන විදිහ QR කෝඩ් එකක් තියෙනවා. ඒක ඒකේ අලවලා තමයි මේ ඒව යොමු කරන්නේ. So this is about like handling the perishable products. So when you supply farm produce to market, so in the current world, in the current context, people are more quality conscious, and also in the future, the consumers would need to know the source of the product. So that is what this QR code means. So a customer who purchases a product knows where this product come from, because the product has a QR code, and if you scan the QR code, it gives the location or the origin of the product. Right? So this would be the nature of agri-product consumers in the future. Maybe in Sri Lanka, maybe in next 30 years, I don't know, but in the other countries, developed world, this is the trend. So for safety and quality reasons, consumers needs to know how safe the product they eat and how quality the product they eat. For this purpose, they want to trace back where the product comes from, whether that poultry comes from your farm or your farm. And if you know the source, he can judge the quality of the product and the process they have followed. Because when you scan the QR code on the product, it gives all the details about the process of the production practices that particular farm applied in producing the particular good. And the distance they have traveled, where this product come from, is from whether it's from India to China or China to UK. So wherever the place, you would know where the product comes from. It is something like, if you know the case of Wilma tea, best example. So that's the world tea brand we have, and this particular brand always promotes the production. The commercialization logo or the slogan is produced at the source. Produced at the source. That is their slogan. So, which means these particular teas are produced and processed on the spot where it comes from, where it originates from. If it is from, for example, Talawakale plantation block 1, so if they produce from that block and they process the product at the block and market
the product with the description of the location of the product. So think of these aspects as well. Pay your concern towards the needs of the future consumers of vegetable. So they would be more health conscious and more quality conscious. If you need to do an agriculture as a business, try to cater that particular segment of the customers. අපි ඔයාලගේ කාලේ ඔයාලා business වලට enter වෙලා එන future එකේදී ඉන්න customers ලා පොලේ ගිහිල්ලා බඩු අරගන්න customers ලා නෙමෙයි. supermarkets වලට ගිහිල්ලා බඩු අරගන්න customers ලා. එතකොට එයාලගේ product වල quality එක එයාලා already දැනගන්න ඕනේ. ඒ නිසා quality එක ගැන හිතන්න ඔයාලා producer කෙනෙක් වෙනවා නම් මොන වගේ product එකක් මොන වගේ quality එකෙන්ද හදන්නේ සහ ඒකේ origin එක කොහොමද ඔයාලා plan කරන්නේ customer කෙනෙක් කොහොමද ඒක trace back කරගන්නේ මේ product එක කොහෙන්ද එන්නේ කියන මේ elements ඔයාලගේ business එකට include කරන්න. ඊළඟ ප්‍රශ්න ගියොත් වාර්ෂික භෝග බහුවාර්ෂික භෝගයේ වගේම අපි සත්ත්ව ගොවිවලක් විතරක් ඔයගොල්ලෝගේ ෆාම් එක ඔපරේට් වෙනවා. එතකොට ඒ වගේ දේවල් ප්‍රොඩක්ට් විදිහට එලිට එනකොට කොහොමද ඒ දේවල් මැනේජ් කරන්නේ සහ ඒ කියන්නේ ගොඩක් කරලා භෝග වර්ග ඇනුවල් ඇන්ඩ් පෙරිනියල් ගත්තී ඒවා වෙන වෙනම කල්පනාකරණය කරන්න වෙන වෙන විදි තියෙනවා. කොහොමද ඒ දේවල් කරන්නේ? ගොඩක් වෙලාවට පොල් ඒ වගේ ඒවට ෆර්ටිලයිසර් එහෙම ඇප්ලිකේෂන් එක කරද්දී මාසෙකට පාරක් වගේ අපි කරන්නේ. නෙමෙයි peer වලට පොල් වලට වගේ මාස 6කට පාරක් කරන්නේ. පොල් වලට එහෙම අඩුයි ඇත්තරම ඒ අපේ යන cost of production එක අඩුයි. ඒතකොට දැන් හරිතාගාරයක මාළු මිරිස් වගේ වගා කරද්දී ඒකට සාමාන්‍යයෙන් cost එකක් තියෙනවා. කිරි නිෂ්පාදනයේදීත් ඒ වගේ බිත්තර නිෂ්පාදනය නම් දැන්ට අපේ සත්තුන්ට හරක්ට කන් දෙන එකේ ඉතුරු වෙන ටික තමයි අපි යාලට දෙන්නේ. ඒ වගේම යාල නිදෙල් ක්‍රමයට තමයි අපි හදන්නේ. හිඳ ලොකු වේදමක් යන්නේ. හරි ඒ වගේම අපිට කියන කොහොමද දැන් පස්ස කල්පනාකරණය කරද්දී ඒ කරන ක්‍රමවේද ඒ වගේම අපිට දැනගන්න ඕනේ කොහොමද දැන් අපි සාමාන්‍ය දැන් අපි මේ rotation වගේ දේවල් පාවිච්චි කරන crop rotation ඒ වගේ management practices මොනවද කරන්නේ? ඇත්තටම අර gap නිෂ්පාදන කරද්දී chemical පාවිච්චි කරනවා. agriculture chemical ඒවා පාවිච්චි කරන්නේ හරි නිසි ක්‍රමවේදයට ඒවා පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම පෙර අස්සනු කාලේ ඒ වගේ දේවල් හරියටම කරන්න ඕනේ. ඒ වගේම අපි ගොඩක් වෙලාවට එළියේ එළවලු වගා කරද්දී පොලිමල්ච් භාවිතා කරනවා. ඒ වගේම ජලය පස සංරක්ෂණය වෙනවා. ඒ වගේම කොම්පෝස්ට් අපි ගොඩක් වෙලාවට එකතු කරනවා. ඒ වගේ. එතකොට ශානකබ්බෙන් පුද්ගලික විදිහට ගත්තොත් කොහොමද මේ ෆාම් එකෙන් ඉදිරියව දකින්නේ මොකද වගේ අනාගත බලාපොරොත්තු? ඇත්තටම එක්ස්පෝර්ට් මාකට් එකට වගේ ගිහිල්ලා පෙරට ඩොලර් වගේ අරන් ඉන්න තමයි ඒ වගේ දෙයක් කරන්න තමයි බලාපොරොත්තුව. ඒ වගේම දැන් අපි අර කිස්ට් ආයතනයත් එක්ක එකතු වෙලා කරන ප්‍රොජෙක්ට් එකේදී වගේ එයාලා කියන්නේ මේ සෝස් හදන්න තක්කාලි සම්පූර්ණයෙන් පිටරටවල වලින් ගෙන්නන්නේ. ඔව් ලංකාවේ ඒක අපේ ෆාම් එකට විතරක් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි ගොවිය ගොඩකට එකතු වෙලා කරන්න පුළුවන් දෙයක්. ඒ වගේම අනිත් අයට ආදර්ශයක් වෙන විදිහට කරගෙන යන්න තමයි. මේ දවස්වල තියෙන අපිට ලොකුම ප්‍රශ්නේ තමයි ඩොලර් ප්‍රශ්නේ. එතකොට ගොඩක් කිස්ට් වගේ MD වගේ සමාගම් ගොඩක් වෙලාවට ඒගොල්ලෝගේ ටොමැටෝ සෝස් වලට එම ගෙනන්නේ තක්කාලි පිට රටින්. එතකොට එතෙන්දිත් අපේ සල්ලිම තමයි එළියට යන්නේ ඩොලර්ස්. ඒව ගන්න වෙන ඩොලර්ස් දීලානේ අපිට. එතකොට දැන් ශානක වගේ ඔන්ටර්ප්‍රිනර්ස්ලා ඔයගොල්ලෝ හිතන් ඉන්නවනේ ඇත්තටම රටට ලොකු උදව්වක් රටට සල්ලි එනවා රටට ඩොලර්ස් එන විදියක් ගැන ඇත්තටම මග පාද ගැනීමක්. ඒ වගේම ඔයගොල්ලෝගේ ජීවිතය ගත්තත් ඒකත්
ඇත්තටම හරිම fulfilling job එකක් මට හිතෙන විදිහට සාමාන්‍යයෙන් නිකන් අපි ඔෆිස් එකක ගිහලා කාලය ගත කරන එකට වඩා හරිම මේ කියන්නේ ගස් එක්ක මල් එක්ක කාලය ගෙවනකොට හරිම හිතටත් හොඳයි. ඒ වගේ ඒකට දැන් අපි බලමු කොහොමද මොකද්ද චානක අපි දැන් ඉන්න මේ ළමයින්ට දෙන උපදේශ මොකද්ද ඉස්සරහට මේක කරන්න ඉන්නවනම් සහ මොකද්ද දෙන මැසේජ් එක කියලා. ඇත්තටම දැන් අපේ ඇග්‍රිකල්චර් ෆීල්ඩ් එකේ අපි ඉගෙන ගන්න අය ගොඩක් වෙලාවට මගේ යාළුවෝ මාත් එක්ක ඉගෙන ගත්ත ගොඩක් කට්ටිය ඒ ෆීල්ඩ් එකේ නෑ. ඇත්තටම අපේ රටේ ඕන දවසක ඒ කියන්නේ දැන් පිට රටවල් වල එහෙමනම් සමහරවිට මාස 6 යාලට වගා කරන්න පුළුවන්. දැන් ඩේරි ෆාම් එක නම් එයාලා අවුරුද්දටම ඕන තනකොළ මාස 6ක වගා කරනවා. අපිට මේ ලොකු chance එකක් තියෙනවා අවුරුදු පුරාම වගා කරන්න පුළුවන්. ඒ වගේ සම්පත් ගොඩක් තියෙනවා අපිට. හැබැයි අපි හරියට ඒවා පාවිච්චි කරන්නේ නැහැ. පුළුවන් නම් අපිට ඇග්‍රිකල්චර් කරන ග්‍රැජුවේට්ලා විදියට ඒ පැත්තටත් යොමු වෙන්න. ඒක රටටත් හොඳයි අපිටත් හොඳයි. ඒ වගේම ඔයගලන්ට පේන ඇති මේක තමයි මේ Facebook page එක මේ දෙන කරගෙන යන එක. ලයිනිලා ෆාම් කියන Facebook page එක. ඒක ගිහලා බලන්න පුළුවන්. ඒක ඒගොල්ලෝ දානවා මේ අප්ඩේට්ස් ඒගොල්ලන්ගේ ෆාම් එකේ. මම දැක්කා මේ දාස්පිටිය එහෙම වවලා ලස්සනට මේ හොඳට වගා කරලා ඒක අර පූජා කරලා තිබ්බා රුවන්වැලි මහා සෑයටත් ඒ වගේ ලස්සන වීඩියෝස් ඒ වගේම පෝස්ට් ඒගොල්ලෝ ෂෙයා කරනවා. ඔයගොල්ලෝ බලන්න මේ ඒ වගේම ටෙක්නොලොජි එකත් එක්ක දැන් මේ වගේ දේවල් කරද්දී අපේ ග්‍රැජුවේට්ස් ළම මේ අපේ රංගිලා මල්ලිලාම චානකියෝට ඒගොල්ලෝම කෝල් කරලා මෙසේජ් කරලා අහනවලු කොහොමද මේක කරන්නේ ඉස්සරහට අරගෙන යන්නේ කියලා. ඕගොල්ලෝ මොන හරි වගේ අයිඩියා එකක් තියෙනවා නම් අනිවාර්යෙන් යට කතා කරන්න, පේජ් එකේ මෙසේජ් එකක් දාන්න, ඒ වගේම පේජ් එක ලයික් කරන්න. ඒ වගේම තව අහන්න තියෙන දේ තමයි කොහොමද ෆාමින් කියන එක බිස්නස් ලෙවල් එකට කරගෙන යනවා නම් මොනවද කරන්න මොනවද තියෙන්න ඕන දේවල් කියලා මම අහන්න කැමතියි. ඇත්තටම අපි තාක්ෂණය භාවිත කරන්න ඕනේ. ඒ වගේම අපිට හොඳ දැනුමක් තියෙන්න ඕනේ. අපි අර සාම්ප්‍රදායික කියන තැනින් එළියට එන්න. ඒ වගේම මේ වර්තමාන යන දේවල් එක්ක ඉදිරියට යන්න ඕනේ. අපි එක තැනක නතර වෙලා ඉඳලා බෑ. ඇත්තටම මේ වගේ මාත් ඔයාලා වගේ මෙහෙම ලෙක්චර් වල ඉස්සර නිදි කිරා වැටි ඉඳලා තියෙනවා අපි. ඇත්තටම මටත් ලෙක්චර් බෝරින් ඒ වගේම අපි ෆීල්ඩ් විසිට් වල තමයි වැඩිපුරම කැමති. මාත් එහෙමයි ඉස්සර. ඒක විතරයි කලමයි නිකන් ප්‍රොපෝසල් කරලා. වැඩිට හොඳම පොයින්ට් එකක්. take home message. Right? Okay. එකෙන් විතර පස්සේ ගෝවා කට්ටියව නිදිනවා. එක විතර වෙනකන්. හරියට thank you ගොඩක් අද ඇවිල්ලා අපිත් එක්ක ඔයගොල්ලන්ගේ experience එක share කරගත්තට. සර්ට් වුණා. ගොඩක් ස්තුතියි මේ චානක අපි දැන් ෆැමිලි බිස්නස් එකක් කියවනේ ඒකට හස්බන්ඩ් විතරයි කතා කරේ වයිෆ් කතා කරන්න ඕනේ because එයාත් පාර්ට්නර් කෙනෙක්නේ හැබැයි ඔයාලා හිතනවද දැන් ආර්ට්ස් ග්‍රැජුවේට් කෙනෙක් ඇග්‍රිකල්චර් වලට එනවා කියවම නිකන් ඕඩ්බර්ග් නේද ආර්ට්ස් ග්‍රැජුවේට් කෙනෙක් ඇග්‍රිකල්චර් වලට එනවා කියවම දැන් ඔයාලා මොනවද කරන්නේ are you going to do agriculture in the future? But this lady was graduated from University of Kerala in Faculty of Art and married to that gentleman. They started their affair at the campus. Now she is also a part of the business. So let's talk what she felt when she, transit from, from a background of arts to agriculture production. පොඩ්ඩක් කතා කරමු දැන් ඔයා කොහොමද මේ ට්‍රාන්සිෂන් එක ගත්තේ ඇග්‍රිකල්චර් වලට යන්න දැන් ආර්ට්ස් කරලා ඔයාලට ෆැමිලි සබ්ජෙක්ට් එකකුත් නෙමෙයි ඔයා ඉගෙනගෙනත් නැහැ ඔයාගේ ෆැමිලි කී බෑග්ග්‍රවුන්ඩ් එකකුත් නැහැ එතකොට ඔයා කොහොමද ට්‍රාන්සිට් වෙන්නේ ඔයාගේ ෆීල්ඩ් එක වෙනස් කරලා අලුත් ෆීල්ඩ් එකකට යන්න මොකක්ද එතනට ඉන්ෆ්ලුවෙන්ස් වෙන්නේ ඇත්තටම මම ආර්ට් ෆැකල්ටි එකේ මේ ඇග්‍රිකල්චර් ෆැකල්ටි මම මේ ඔයාලා වගේ මම මොනවාද තැලයක් කිලෝ ගන්නවත් දන්නේ නැහැ ඇත්තටම මගේ ෆීල්ඩ් එක හොඳට වෙනස් මෙයාට කැම්පස් එකේ ඉන්න කාලෙම වුණා ෆාම් එකක් කරලා මම ෆාම් එකක් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැහැ මම ඉතින් කියන්නේ මහගෙන ඉඳලා කියලා කැමති වුණා ඊට පස්සේ මම දන්නේ ෆාම් එකක් කියන්නේ මොකක්ද කියලා
ඊට පස්සේ මම චුට්ටක් හෙව්වා මට වීඩියෝ වගේ පෙන්නුවා ඊට පස්සේ මම ඇත්තටම මොනවද මම කිව්වා මම පැලයක් හිටව ගන්නවත් දන්නේ නැහැ ඊට පස්සේ අපි වැඩි කරාට පස්සේ අපි දෙන්න ෆාමින් පටන් ගත්තා ඊට පස්සේ ඉතින් මම මගේ ෆුල් ටයිම් එයාට උදව් කරනවා channel ඇතුලේ වැඩ වගේ ඒවා එයාට වෙලාවක් නැහැ ඒක කරන්න. ඉතින් ඒවට උදව් කරනවා. මම ඇග්‍රිකල්චර් දැන් තමයි ඉගෙන ගන්නේ. මට කිසිම මූලික දැනුමක් තිබුණේ නැහැ. දැන් ඉගෙන ගනිමින් එයාට උදව් කරමින් ගමනක් යනවා. ඇත්තටම අපේ channel වල දැන් හැමදාම මේ මම ඩේරි සයිට් එකේ වැඩ කරන ඉඳලා මේ අපිට වෙලාවක් නැහැ මට channel වල උදේටනේ වැඩ කරන්න ලේසි. මොකරි ඩිසීස් එකක් ඇවිල්ලාද එහෙම කියලා මේ වයිෆ් තමයි බලන්නේ ගිහිල්ලා උදේම හැමදාම පැලත් එක්කම තමයි ඉන්නේ උදේ වරුවම මේ ලෙඩක් ඇවිල්ලාද ඒ නිරීක්ෂණ කටයුතු කරන්නේ. එතකොට මේ එතන මට දෙන්න ඕන මෙසේජ් එක තමයි දැන් අපි බිස්නස් කියන්නේ ස්ටැටික් or dynamic and it always involves a learning process. So she did it and she learned by exposure, learning by doing. So make a process එකක්. ඒ නිසා business කියන එක ළමයි ඒකට enter වෙන්න ඕන අපිට ඒක study කරන්න සහ experience කරන්න. අපිට දැන් මේ වෙච්ච එකෙන් පස්සේ business කරන්න බෑනේ. That only thing you need to jump into the business. Otherwise you won't do that. You need to take that risk, right? ඒ නිසා මේ risk එක ගන්න train කරන්න. Risk එකක් නොගෙන you cannot start a business. If you are not a risk taker, never go for a business. But if you take a risk, you will become the boss, right? So you can hire so many of your friends in the business, right? If you are a risk taker, one day you will become a boss of your own firm, boss of your own business, right? It's more appealing and more satisfying when you have your own venture. එතකොට ලෝකෙ ගත්තාම ගොඩක් agri businesses පුංචියට පටන් අරගෙන family farms වලින් පටන් අරගෙන ඒවට companies වෙලා ඒවට conglomerates වෙලා ලෝකේ වටාත් business කරනවා. දැන් උදාහරණයක් හිතන්නකෝ දැන් bowers කියන්නේ agriculture inputs basically. ඒක පටන් ගත්ත UK වල. හැබැයි ලෝකේ රටවල් හැම තැනකම bowers වල වැඩ කරනවා. එයාලගේ businesses තියෙනවා. එතකොට මේක පටන් ගත්තේ එක මිනිස්සෙක්. ඒ නිසා මේ ඔයාලගේ business එකක් develop කරගත්තොත් ඒකට යන්න ඕන horizons වල සීමාවක් නැනවා. හැබැයි ඔයා ඒ business එකේ manager කෙනෙක් හැටියට ගියොත් කවදාද CEO වෙයි. හැබැයි you will become the owner. So you won't receive the payments for your ownership return. So you won't receive the profit because profits comes for the risk and for the entrepreneurship. ඒ නිසා profit එක දැන් ඔයාලා 8 hours ඔයාලා ගිහිල්ලා වැඩ කරන එකයි 8 hours ඔයාලගේ firm එකක වැඩ කරන එකයි that's two different things. ඒ නිසා the one advice that I wanted you to give. So think of starting something you own and try to work out what you're going to do in the future. So you have the knowledge and you have the sort of experience while doing this contract, this course or the field visits. Collect some knowledge and learn from people who are in the field at the moment. So think of what you can do and what sort of business, agribusiness you can start. Probably it may not be the cultivation. Agribusiness goes from supply of inputs or the production inputs to the processing of products. It's a chain, right? So probably you would be able to be a supplier of product or be a supplier of inputs, input trading. So there are so many avenues. Or maybe the supply of machines. Agriculture requires so much of in the future it will be more mechanized and you will be able to the industry may need the more machines or the equipments. So there are avenues. If you have some money, so think of start trading of farm machineries, something there. So
it's up to you. But so with these remarks, I think we covered some important aspects of farming as a business. We talked about the nature of farm, and we talked about management decisions that need to take by a manager of a farm, and also we talked about resource allocation decisions that should be taken by a manager of a farm, involving some practical experience from Chanuka and Harshini. So I thank you guys a lot for coming here, investing your own time. I know you're busy, but we really appreciate your presence here, and I think our student could get some important insights from your practical experiences. So again, so please give a big applause. Okay, so thank you very much, Chanuka and Harshini, and thank you guys. So we conclude here today, and we're going to upload the recording of the interview on LMS as well. I will provide you the content we covered in today.